අමාත්‍යංශවල ඔබතුමාලා දෙන්නම දන්නවා ඇමතිට හොරකම් කරන්න බෑ අමාත්‍යංශ ලේකණුයි චීෆ් එකවුන්ටනුයි දන්නේ නැතුව මෙතන ඉන්නවා නම් මේ රටේ ජනාධිපති වෙන්න ඕනයි කියලා හිතන කෙනෙක් එයාට දෙන ඇඩ්වයිස් එක මොකක්ද ජාතික පක්ෂයට බැඳුණොත් මෙයාට උඩට යන්න පුළුවන් කම්පැනි එකක CEO කෙනෙක් වෙන්න පුළුවන් නම් ඇයි රටේ CEO කෙනෙක් වෙන්න බැරි කියන ප්‍රශ්නෙට උත්තරයක් දුන්නොත් කිසි ප්‍රශ්නයක් නැහැ නෑ ප්‍රශ්නයක් නැහැ හැබැයි මොකද්ද දෙන උපදෙස CEO කෙනෙක් ගේ අපේ මේවා ඊට වඩා වෙනස් දැන් දැන් ඔබතුමා කිව්වට මේ ඉන්න කවුරුවත් ආවේ නැහැනේ මේ චාම්පිය ඉදිරිපත් නැහැ අපි එපා කියන්නේ නැහැ කවුරුවත් එපා කියන්නේ නැහැ ඒක නිසා මේ මම ප්‍රාර්ථනා කරනවා අනාගතයේදී ඔබතුමාලගේ වරලත් ගණකාධිකාරිවරයෙක් මේ රටේ රාජ්‍ය නායකයා වේවා කියලා පුයි ඉතින් මේක හැම වෙලෙම පාලනය කරන්නේ නීතිඥයෝ නීතිඥයෝ ඒක තමයි ඔය කොල්ල වැරදි වෘත්තිය ඉන්නේ වැරදි වෘත්තිය මේ රටේ හැම කෙනාටම දොරල් විවෘත වෙන්න ඕනේ උගත් වැදගත් මම වැදගත් කියනකොට කියන්නේ ethical හැම කෙනාටම දොරටු විවෘත වෙන්න ඕනේ නායකත්වයට එන්න තරා කණ්ඩායමක් මේ රටේ නායකත්වයේ දැහැගෙන හිටියා දැන් අවුරුදු 76කටම ඇති අලුත් කට්ටියක් එන්න ඕනේ හැබැයි අර නිර්ණායකයන් තියෙන්න ඕනේ උගත් වෙන්න ඕනේ පාලනය පිළිබඳ දැනුමක් තියෙන්න ඕනේ අවංකකම තියෙන්න ඕනේ ඊට පස්සේ ඕනේ කෙනෙක්ට පුළුවන් එනතු විතුමියනේ මේ උගතුනුත් ඉන්නවා හරියට හොරකම් කරන අය ඉතින් මේ අමාත්‍යංශවල ඔබතුමාලා දෙන්නම දන්නවා ඇමතිට හොරකම් කරන්න බෑ අමාත්‍යංශ ලේකණුයි චීෆ් එකවුන්ටනුයි දන්නේ නැතුව ඊට පස්සේ තමයි ඒ දෙන්නත් පටන් ගන්නවා අපේ මහේකා එහෙම පොඩ්ඩක් අහමු කියලා ඔබතුමාගේ කාලේ එනම් 2018 වර්ෂයේ රටේ ව්‍යවස්ථා අර්බුදයක් ඇති වුණා ඒක ඇති වුණේ ඔබතුමා එවකට හිටපු මහින්ද රාජපක්ෂ මහත්මයාව අගමැති කරලා ශ්‍රාධිකරණය නීති විරෝධී කියලා කිව්වා. ඔබතුමාට මොකද්ද හිතෙන්නේ? ඉතාලම කිටියෙන් උත්තරයක් දෙනවා නම් දැන් කාලය අවසානෙින්ද? නෑ මට ඕකට උත්තරේ දෙන්න පුළුවන්. රණවි වික්‍රමසිංහතුමා මේ දැන් මෙච්චර හොඳට අපි කතා බහ කර කර ඉඳලා මාත් එක තරහා වීදි දන්නේ නෑ. දන්නේ නෑ. ඉතින් මේ ඒක නිසා මේ ඕන කෙනෙකුට පුජ්ජලිකව මාව හම්බුනොත් මං කියන්නම්. හරි ඔකේ හරි. Thank you. මං හිතන්නේ ඒක සාධාරණ උත්තරයක්. ඒක මගේ තනි තීන්දුවක් නෙවෙයි. හරි ඔකේ. හැබැයි ඒකේ වගකීම මම ගන්න ඕනේ. දැන් අපි ගත්තොත් අපේ ඉතිහාසයේ ලංකාවේ මල්ලි අයියා රජ කරනවා නම් අයියාව මරලා පාලනය ගන්නවා. එතකොට බිසවරු ඉඳලා තියෙනවා රජුරව මරලා බිසව රජකම ගන්නවා. ඔව්. ඉතින් ඒ විදිහේ සංස්කෘතියක් අපිට තියෙනවා. මොකද I know actually history of the world is history of power. ඉතින් ඒක තමයි ඒක ආගමිත කෙනෙක් මරලා තව ආගමිත කෙනෙක් ගෙනාවා.